සිංහරාජය කියන්නේ ශ්‍රී ලංකාවේ ප්‍රධානතම තෙත් සදාහරිත වනාන්තරය. ලෝකයේ වගේ වනාන්තර තියෙනවා. බෝනියෝ වනාන්තරය, ඇමර්සන් වනාන්තරය, කොන්ගෝ වනාන්තරය වැනි ලෝකයේ තෙත් සදාහරිත වනාන්තර තියෙනවා. අපේ ශ්‍රී ලංකාවේ නොඉඳුල් සිංහරාජය මේ අතරින් විශේෂ තැනක් වෙනවා. එතකොට මේ සිංහරාජයට ඇතුල් වෙනවා නම් ප්‍රධාන පිවිසුම් මාර්ග තුනක් තියෙනවා. කන්නැලුව ප්‍රදේශයෙන්, අනික දෙනියාය පිටදෙනිය ප්‍රදේශයෙන් බොහෝ සංචාරකයින් සිංහරාජයට ඇතුල් වෙන ස්ථානයක් තමයි ගද්දාගල කුඩව එන්ට්‍රස් එක. ඇත්තරම කියනවා නම් මේ කුඩවෙන් ගියාම ගොඩක් ඒ කියන්නේ සිංහරාජය බලලා සිතට ගතට මහන්සිය දැනෙනවනේ. ඒ මහන්සිය නිවා ගන්න තවත් එක්තරා සුන්දර ලස්සන දියැලක් තියෙනවා. අපි ඒ දියැල දැන් බලන්න යනවා. ඉහිල්ලා බලමු.
ඒ නැරඹුවේ සිංහරාජයට අයත් උඩව පිටකැලේ දුහුවිලි ඇල්ල. ඉතින් මම නම් සුන්දර පරිසරයක තියෙන ලස්සන දිය ඇල්ලක්. ඔයාලටත් පුළුවන් ඇවිල්ලා බලන්න. කලවාණෙන් වැද්දකලට ඇවිල්ලා වැද්දකලෙන් උඩව මාර්ගයේ පිටකැලේ ප්‍රදේශයට කිලෝමීටර් 2ක් විතර මුදුනින් තියෙන්නේ. ඇවිල්ලා ඔයාලටත් මේ සතුට විඳින්න පුළුවන්. මේ තිබෙන ස්වභාවික ඒ කියන්නේ පරිසර පද්ධතිය විනාශ නොකර ඔබ රැගෙන යන පොලිතින් ප්ලාස්ටික් වැනි අපද්‍රව්‍ය බැහැර කරන්නේ නැතුව ඒවා රැගෙන යන්න පුළුවන් නම් ගොඩක් අගය කරනවා. ඔබට පුළුවන් ඇවිල්ලා මේ සුන්දර පරිසරය බලාගෙන ලස්සන දියැලක් තියෙනවා. ඒක බලාගෙන ඔයාලට යන්න පුළුවන්. ගිහිල්ලා ඉන්නම්.